AIO coolers මේ වෙනකොට මාකට් එකේ ලොකු වෙනසක් කරලා තියෙනවා. එයා කූලර්ස් වලට වඩා හොඳ කූලින් එෆිෂියන්සි එකක් වගේම ඔයාගේ PC එකට ගොඩක් හොඳ ලස්සන ලුක් එකක් එන නිසාත් AIO coolers මේ විදිහට මාකට් එක අල්ලගෙන තියෙනවා. ඔයාලා දැනටමත් දන්න ඇති ලෝකේ තියෙන හොඳම AIO coolers manufacture කරන කම්පැනි අතරින් උඩින්ම ඉන්න Arctic brand එක ගැන. අවුරුදු 23කටත් වඩා වැඩි කාලයක් තිස්සේ කූලර්ස් මැනුෆැක්චර් කරන මෙයාලා අලුතින්ම Freezer 3 Pro කියන සීරීස් එක රිලීස් කරලා තියෙනවා. Pro series එකේ අපිට ෆිසිකලි බලා ගන්න පුළුවන් ස්පෙෂැලිටි එක තමයි මේකේ රේඩියේටර් සයිස් එක. මීට කලින් තිබුණ Freezer 3 එකේ මිලිමීටර් 27ක වගේ ඝනකමක් තියෙන රේඩියේටර් සයිස් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙලා තිබ්බේ. හැබැයි මෙයාලා අලුතෙන්ම රිලීස් කරපු Freezer 3 Pro එකේ මිලිමීටර් 38ක වගේ ලොකු ඝනකමක් තියෙන රේඩියේටර් එකක් අපිට බලා ගන්න පුළුවන්. මෙයාලා කියන විදිහට Freezer 3 එකේ තියෙන ලික්විඩ් ප්‍රමාණයට වඩා Freezer 3 Pro එකේ තියෙන ලික්විඩ් ප්‍රමාණය රේඩියේටර් සයිස් එකත් එක්ක වැඩි නිසා ගොඩක් ඉක්මනින් හීට් එක ඇබ්සෝබ් කරගෙන හීට් එක ෆාස්ට් රිඩියුස් කරලා දෙනවා. ඒ වගේම Arctic ලටම විශේෂ වුණ easy installation concept එක වගේම pre-installed, pre-wired fans එන නිසා ගොඩක්ම ලේසියෙන් knowledge එක නැති කෙනෙකුට වුණත් මේ coolers install කරගන්න පුළුවන්. Freezer 3 Pro එකේ ඔයාට all in one cable එකක් වගේම splitter cable එකක් විදියට control option දෙකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම Arctic ලගේම Pro series එකේ fans තමයි include වෙලා තියෙන්නේ. ඉතින් අලුතින් PC එකක් build කරන්න ඉන්න ඔයාට අවුරුදු 6ක warranty එකක් එක්ක ලෝකෙම පිළිගත් European hardware awards හම්බෙලා තියෙන AIO cooling වල දැවැන්තයා විදියට Arctic Freezer 3 Pro series එකට බය නැතුව යන්න පුළුවන්. එහෙනම් තවත් මේ වගේ ටෙක් අප්ඩේට් එකකින් හම්බෙමු. මතක ඇතුව අපේ channel එක subscribe කරලා bell notification එකත් on කරලා තියාගන්න. Sri Lanka's number one IT partner, Chama Computers, Colombo, Minuwangoda and Kandy.